ඉතින් කොහොමද මේ දවස්වල රටේ තියෙන ලොකුම ප්‍රශ්නේ බස්. කවුරුත් දන්නවනේ මේ දවස්වල බස් වලට කියන කතන්දරේ අදින කේස් එක. ලොරි චැසි, ලොරි චැසි, ලොරි තහඩු, ලොරි බොඩි, ආයෙ තොරොම්බල් කරත්ත. කොහොමනේ කතා කරන්නේ කට්ටිය කවුරුත්. දැන් ඔය ටික නතර කරලා ඉවර වෙලා දාපුවාම ඔක්කොම ප්‍රශ්න විසඳෙනවා. ඈ ඕකෙන් කී දෙනෙක්ට පාඩු වෙනවද? කීයන්නම් පවුල් ජීවත් වෙනවද ඔය කර්මාන්තේ? ඔක්කොටම කලින් දැන් ජපන් බස් කරලා ඔය කියන විදියට කරන්න බල. ජපන් බස් ගේන එක හොඳයි, ගේන එක හොඳයි. මේ ගේන එකට මේ මේවා කරනවා, ඒ කියන්නේ මේ ගේන එකට අකුල් හෙලනවා නෙමෙයි. ජපන් බස් ගෙනල්ලා කරන්න පුළුවන් පාරවලුත් තියෙනවා, කරන්න බැරි පාරවලුත් තියෙනවා. මොකද ලේලන්ඩ් එක කියන්නේ ඒක කොච්චර වුණත් ලංකාවේ තියෙන පාරවල් එක්ක ඕනම පාරකට ඔබින විදියට ගැලපෙන විදියට තමයි ඒ වාහනේ හදලා තියෙන්නේ. ඒ කියන්නේ කැඩි ලංකාවේ ඔය කට්ටිය කවුරුත් දන්නවනේ ලංකාවේ කොහෙ ගියත් අනිවාර්යෙන් වලවල් කැඩිච්ච පාරවල් මේ කඳු පල්ලම් එක්ක තියෙන කැඩිච්ච පාරවල් එක්ක යන්න පුළුවන් මට්ටමේ තියෙන වාහනයකට තියෙන්නේ ඔය ලේලන්ඩ් ටාටා ඔය මොඩල් බස් තමයි. දැන් ඔය ටික ගලවපුවාම මේන් කියලා ඩෝන් ගාලා එකපාරම හයර් යන මිනිස්සු ටිකයි, ඈ ඒ හයර් ගිහිල්ලා ඒ වගේ ජීවත් වෙන මිනිස්සුයි මොකද්ද වෙන්නේ? කීයක් පවුල් අනාථයිද? ඈ ඒ රස්සාව හරහා ජීවත් වෙන පවුල් කීයක් තියෙනවද? ඈ මොකද ඕනම කෙනෙක් දන්නවා බස් එකක් නිකන් නෝමල් විදියට සුදු පාට ඔරිජිනල් වෙන පේන්ට් එකේ විදියට නිකන්, සීට් ටික තියෙන විදියට වාහනේ තිබුණොත් ඒකට හයර් එකක් ලේසියෙන් කතා කරන්නේ නෑනේ. ඕකයි අර ස්ටිකර් කරලා තියෙන එකයි අතරින් තෝරගන්නේ අනිවාර්යෙන් අර හදලා තියෙන වාහනේ. ඉතින් එහෙම තියෙද්දි මනුස්සෙක් පෞද්ගලිකව කතා කරලා සල්ලි වියදම් කරලා කට්ටියක් එකතු වෙලා පෞද්ගලික ගමනක් යන්න තමා අර වගේ බස් එකක් කතා කරගන්නේ. අනිත් සේරම සියලුම දේවල් ගලවලා ඇතුලේ දේවලුයි ඔක්කොම ගලවලා කරන එකෙන් කීයක් නම් පාඩුවක් කී දෙනෙක්ට වෙනවද? අනික දැන් ජපන් බස් ගෙනල්ලා ඔෆ් රෝඩ් තියෙන පටු පාරවල් වල හැමතැනම ඕවට යන්නත් බෑ. මොකද කාර් වගේ සැප වාහන නේ ඒවා. දැන් කාර් එකක් වුණත් අපි මේ කැඩිච්ච පාරක දාන්න කලින් ඒ පාරට දාන්න කලින් දෙතුන් පාරක් හිතනවනේ. අර වගේ වාහනයක් එක්ක ඔට්ටු වෙන්න ගියාපුවාම කීයක් දේවල් කීයක් පැති බලන්න ඕන. ඈ අනික සෙල්ලම් නෑ වාහනේ. බැලුන් සස්පෙන්ෂන් එන්නේ, ලේලන්ඩ් වල එන්නේ දුනු. දැන් ඕකටනේ ඔය ලොරි චැසි, ලොරි චැසි, ලොරි චැසි ගාගෙන කට්ටිය බනින්නේ. දැන් ඔය ලොරි චැසිය වුණෙත් ඔය බස් චැසිය හදපු එක ලොරි වලට ගහන්න ගත්ත එකෙන් ඊට පස්සේ කට්ටියට ඒක අමතක වුණා මුලින්ම ඒක බස් වලට හදපු චැසියක් කියලා. මොකද ඔය ඕක මුලින්ම ඕක බස් චැසියක්. ඒ කියන්නේ ඔය බස් චැසිය ඔහොම හැදුවේ ඔෆ් රෝඩ් පාරවල් වලට, ඔය වගේ පටු පාරවල් වලට, ඔය ආසියාතික රටවල් වල තියෙන පාරවල් වලට ගැලපෙන විදිහට තමා ඔය වාහනේ ඔය චැසිය හැදුවේ. දුෂ්කර පාරවල් වල යන්න පුළුවන් විදිහට තමා ඕන පාරකට සෙට් වෙන විදිහට තමා ඔය වාහනේ හැදුවේ. දැන් එතකොට විසඳුම තියෙන්නේ ඕකට බස් ටික ගලවපුවාම වාහන ටික ගලවපුවාම ඔක්කොම විසඳුම හරි. ඊට කලින් හොඳ නැද්ද ලංකාවේ තියෙන ඔය ජල්සර පාරවල් ටික ඔක්කොම හදලා ඉවර කරොත්? ඒ කියන්නේ මගේ අදහස, මගේ පෞද්ගලික අදහස මං කිව්වේ පාරවල් ටික හදලා ඉවර කරොත්. ඈ පාරවල් ටික හදලා දුන් කට්ටියට ඔක්කොම මිනිස්සුන්ට ඒ පාරවල් ටික හදලා දුන්නා නම් අපේ උන්ට මොකද මේ කෝටි එකහමාරක් දෙකක් විතර දීලා බස් එකක් ගෙනල්ලා තවත් කෝටියක් විතර වියදම් කරලා කෝටියකට වඩා වියදම් කරපු බසුත් තියෙනවා. වියදම් කරලා ඉවර වෙලා ඒක හදලා ඉවර වෙලා හයර් දුවන එකේ තව AC bus එකක් වෙනම ගෙනල්ලා ඒක මොඩිෆිකේෂන් කරලා හයර් දුවන එක මහා කජ්ජක් නෙමෙයි අපේ උන්ට. විසඳුම ඒකද? පාරවල් ටික හරියට හදලා ඉවර කරා නම් ඔය කියන විදිහට ජපන් බස් ගෙනල්ලා කරන එක කිසි කෙනෙක්ට ප්‍රශ්නයක් නෑ. මේ දැන් සේරම වාහනේම මුළු හයි කරලා තියෙන ඔක්කොම ගලවපුවාම මිනිස්සුන්ට හයර් එකක් යන්න හිතෙනවද? ඔයකේ කී දෙනෙක් ඔය විදිහට හදලා තියෙන එකෙන් හයර් යනවද? ස්කූල් හයර්, ක්ලාස් හයර්, ෆැමිලි හයර්, කම්පැනි හයර්, කීයක් කතා කරන කී දෙනෙක් ඕකට බැන්නට කී දෙනෙක් ඕකට ආස සෙට් එකක් ඉන්නවද? ඔයාලම පොඩ්ඩක් හිතලා බලන්න. බනින කට්ටිය බනින්න මේ වීඩියෝ එක බලලා මට කමක් නෑ. මං කිව්වේ හිතුණ දේ. ඔයාලගේ අදහසත් කියාගෙන යන්නකෝ බලන්න..